නොදැක දේවල් ඇසින් මන් විසින් දකින්න කොට පම්පොරි වචන මිනිසුන්ගේ ඉවකින් දැනෙන වද බර වැඩි හින්දා ගෙඩි අත්තට වැටෙනකොට අස්ස කොනෙන් නුඹේ කඳුළු උනන වද නොදැක දේවල් ඇසින් මන් විසින් දකින්න කොට පම්පොරි වචන මිනිසුන්ගේ ඉවකින් දැනෙන වද බර වැඩි හින්දා ගෙඩි අත්තට වැටෙනකොට අස්ස කොනෙන් නුඹේ කඳුළු උනන වද ක්‍රියාවක් එක දිගට කරනකොට ඒක ඇඟටම නොදැනීම දැනෙනවද? වචන වලින් විතරක් වටිනවද? පිළිවෙලා එක ක්‍රියාවෙම කරනකොට අකුරක් නෑ අර අත්දැකීම් කියන්න උත්සාහය ඕනම දෙයක මුලින් වටිනෙම අභ්‍යාස. මම විතරද නේ දැකපු දේවල් රහස්‍ය බලුවා ගොඩ දෙනෙක්ගේ මනස කර නිර්වස්ත්‍ර. කොහොමත් මම තනි පාරක ඇවිදිනවා තනියම ක්‍රියාව කුමක් වුණත් චේතනාව එක්ක වෙන නිවට කම නැගිනි වටේට අනින්න උඹ මහන්සි වෙනවද පද පෙළි ගොතලා කියන්න මට පේන දෙයක් කිසි බලන්න ඕනි හැම දෙයක් කොච්චර කියනවද ඉගෙන ගන්න ගුරුවරුත්. පොතම ගැන කියපන් කියයින් ඇති සැක එතනමද වෙන්න ඕන ඒ දේ නිසි. නොදැක දේවල් ඇසින් මන් විසින් දකින්නකොට පම්පොරි වචන මිනිසුන්ගේ ඉවකින් දැනෙනවද? බර වැඩි හින්දා ගෙඩි අත්තට වැටෙනකොට ඇස කොනෙන් නුඹේ කඳුළු උනනවද?.